මේ වෙනකොට කී ගමනක් විතර අම්මට වේසි කියලා බැනලා ඇද්ද? බයින්නේ නෑ කියලාද කියන්නේ? අපූර්වට බයිනෝ. කවදාවත් පුතේ අම්මටයි තාත්තටයි කුණු හarpෙන් බයින්න එපා. මම මේ දරුවන්ගෙන් අහන්නේ පොදුවේ. සමහර හැඟීම් පාලනය කරගන්න බැරි වුණාම අපේ වයසක අම්මට තාත්තට අපි කොච්චර බැනලා තියෙනවද? අම්මා තාත්තා අඳුරන සලකන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? ඇයි ඉතින් නොසලකා ඉන්නේ? දැන් මෙහෙම කියනකොට කියයි සලකනවා කියලා. ඔය අවුරුද්දකට සැරයක් සීනි 250ක් කිරි පිටි පැකට් එකක් සරමක් චීත්තයක් 60ක් දෙන එක නෙමෙයි මම මේ කියන්නේ. මේ පැති වල නැද්ද අපූර්වට බස් එකට පයින් යන අම්මලා තාත්තලා ක්ලිනික් එකට බෙහෙත් ගන්න යන ඉන්නවා. දරුවන්ට හරියන්න හරියන්න වරදින්නේ කාටද? දරුවෝ උඩට යන්න යන්න තනි වෙන්නේ කවුද? ඕකේ ඛේදවාචකය තමයි ඔය මම අඳුරන දායක මහත්තයෙක් එංගලන්තේ ඉන්නවා. උන් දැන් ලංකාවට ඇවිල්ලා ඉන්නවා මොකවත් එපා කියලා. අම්මා නැති වුණා. දුවලා දෙන්න බැඳලා ගියා. ලොකු පුතා එංගලන්තේ. අනෙක් පුතා රැකියා ස්ථානේ. ගෙදර එනවා සති අන්තේ. සල්ලි තියෙනවා. ඔය පින්නතුනි රෑ එයාලා අනුමාන කරන්න තාත්තා බාත්රූම් එකේ ඇදගෙන වැටුණා. ඒ මැරෙන එක කොහේ හිටියත් මැරෙනවා තමයි. අධිකරණ වෛද්‍ය වාර්තාවේ කියලා තියෙනවා පුතාට සෑහෙන වෙලාවක් ලේ වහනය වෙලා තියෙනවා කියලා. පින්නතුනේ ලේ ගිහින් මැරෙනවා කියන්නේ. ඒ මළ ගෙදර නම් තිබ්බ පින්නතුනි සැනකෙළියක් වාගේ. කවදාවත් ජීවිතේ අම්මගේ තාත්තගේ කටයුතු මග අරින්න එපා..